ඓතිහාසික සෙන්කටකල පුරවරයට නුදුරු ගෙලියොය නගරයේ පිහිටා ඇති දෙනුවර අධ්‍යාපන කලාපයට අයත් ගෙලියොය ශ්‍රී ප්‍රඥාරතන මධ්‍ය මහා විද්‍යාලයයි ඔබ මේ දකින්නේ. දහස් ගණනක සිසු දරුවන්ගේ නැණ නුවණ පාදන ප්‍රදේශයේ ප්‍රධානතම පාසලක් වන මෙම පාසලත් ඉකුත් 27 වනදා ගෙලියොය නගරය සේම මහා ගංවතුරට හසුවනවා. පාසලේ සෞන්දර්ය අංශය, විද්‍යාගාර, උසස් පෙළ වාණිජ අංශය, බුදුමැදුර ආදී පන්ති බොහෝමයක් සම්පූර්ණයෙන්ම පාහේ මේ මහා ගංවතුරෙන් විනාශයට පත්වනවා. හෙට දිනට ලොව දිනන්නට අවැසි මග.